මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ රුපියල් 600ක මුදලක් වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙලා ඒ වෙලම විත්ඩ්‍රෝ කරලා පෙන්නනවා. මේ තියෙන්නේ Binance එකට ගත ඩොලර්ස් දෙකක විත්ඩ්‍රෝවල් එක. ඒත් එක්ක මේ වීඩියෝ එක බලන ඔයාලට සම්පූර්ණයෙන්ම 100ට 100ක් නොමිලේ USDT දිනා ගන්න පුළුවන් ගිව් එකක් මම අරගෙන ඇවිල්ලා තියෙනවා. කොහොමද ගිව් එකට සහභාගී වෙන්නේ කියලා ඔයාලට දැනගන්න පුළුවන් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවොත්. මුලින්ම අපි මේ වෙබ්සයිට් එකේ ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගෙන යමු. පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ වෙබ්සයිට් එකට දාලා ලින්ක් එක මම දාලා තියෙනවා. මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ඔයාලා මුලින්ම එන්න. මෙතනදී ඔයාලගේ ඊමේල් කියලා තියෙනවා. මෙතනට ඊමේල් ඇඩ්‍රස් එකක්. ඒත් එක්කම ලොගින් පාස්වර්ඩ් කියලා තියෙනවා. ඔයාලා ලොගින් පාස්වර්ඩ් එකක් ලබා දීලා මෙතන සිකියුරිටි පාස්වර්ඩ් කියලා තියෙනවා. මෙතනට ඔයාලා ලොගින් පාස්වර්ඩ් එකම ලබා දුන්නත් ගැටලුවක් නැහැ. මේ ඩීටේල්ස් ටික ෆිල් කරගෙන ඔයාලා රෙජිස්ටර් කියන එක ටච් කරගන්න ඔයාලගේ ඇකවුන්ට් එක සාර්ථකව ක්‍රියේට් වෙනවා. මේ විදිහට ඔයාලගේ ඇකවුන්ට් එක ක්‍රියේට් වුණාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනදිත් අපිට මේ වෙබ්සයිට් එක හරහා මුදල් earn කරන්න නම් පැකේජ් එකක් මිලදී ගන්න වෙනවා. ඒත් එක්කම ඔයාලට නොමිලේ USDT දිනා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. කරන්න තියෙන්නේ හරි සරල දෙයක්. මේ වීඩියෝ එක බලලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. ඒත් එක්කම ඔයාලට තියෙන මේ වෙබ්සයිට් එකේ ඇකවුන්ට් එක ක්‍රියේට් කරගෙන ඔයාලා මේ ක්‍රියේට් කරගත්ත ඇකවුන්ට් එකට ලබා දුන්නු ඊමේල් ඇඩ්‍රස් එක Telegram එකෙන් මට මැසේජ් එකක් දාලා එවන එක විතරයි අවශ්‍ය වෙන. ඔයාලට නොමිලේම USDT ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම ගිව් එකට සහභාගී වෙන්න අමතක කරන්න එපා. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් පැකේජ් වර්ග කිහිපයක්ම තියෙනවා. මෙතනදී අපිට මිනිමම් ඩොලර්ස් පහේ සිට මෙතනදී පැකේජ් ඔයාලට බලා ගන්න පුළුවන්. ඩොලර්ස් පහක් දානවා නම් දවසට බලා ගන්න පුළුවන් 7%ක්. එතකොට පැය 24ක් ඇතුළත 0.35ක ප්‍රමාණයක් තමයි ඔයාලට ගන්න පුළුවන් වෙන්නේ. මෙතනදී කැල්කියුලේට් කරගන්න පුළුවන් දවස් කීයකට ඔයාලා මේක ස්ටේකින් දාගන්නවද කියලා. ඔයාලා මේ ස්ටේකින් දාගන්න දින අනුව ඔයාලට එන ප්‍රොෆිට් එක පෙන්වනවා. මෙතනදී 25ක් තියෙනවා. මේ 25 දවස් 30කට දානවා නම් ඔයාලට බලා ගන්න පුළුවන් ටෝටලි ඩොලර්ස් 127ක් ගන්න පුළුවන් දවස් 30ක් ඇතුළත. එතකොට මේක දවස් 15කට දානවා නම් අවම තියෙන දවස් 15 ඩොලර්ස් 63ක් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. දැන් එතකොට මගේ ඇකවුන්ට් එකේ මේ විදිහට ඩොලර්ස් 25ක් මම දාගෙන තියෙනවා. මේකට අදාළ රිවෝඩ් එක ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඩොලර්ස් දෙකක් ඇවිල්ලා තියෙනවා. මේ මුදල විත්ඩ්‍රෝ කරගන්නත් පුළුවන්. විත්ඩ්‍රෝ කරලත් මම පෙන්වන්නම්. මෙතනදී රීචාර්ජ් දාන අයට රීචාර්ජ් එකක් දාගන්නේ කොහොමද? මෙතනට ආවට පස්සේ මේ රීචාර්ජ් කියලා තියෙනවා. Binance වගේ එක්ස්චේන්ජ් එකකින් දානවා නම් මෙතනදී BP20 network එක BP20 network එක තෝරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලා TRX වලින් දානවා නම් මෙතනදී TRX select කරලා TRX address එක අරන් ඒ විදිහට ඔයාලා රීචාර්ජ් දාගෙන රීචාර්ජ් කම්ප්ලීට් කියන එක අනිවාර්යෙන් ටච් කරගන්න. ටච් කරගත්තට පස්සේ මෙතනදී ස්ටේකින් කියන තැනට ඔයාලා එන්න. ආවට පස්සේ ඔයාලට මිනිමම් ඩොලර්ස් පහේ සිට මේකෙදි පැකේජ් ඇක්ටිව් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙතනට ආවට පස්සේ පැකේජ් වර්ග ටික ඔයාලට බලා ගන්න පුළුවන්. අවම එක තියෙන ඩොලර්ස් පහේ සිට ඩොලර්ස් 19, අනිත් එක ඊට පස්සේ ඩොලර්ස් 20 සිට ඩොලර්ස් 149 දක්වා ඔයාලට බලා ගන්න පුළුවන්. ඩේලි ඩොලර්ස් තුනයි සත හතරයි පහක ප්‍රොෆිට් එකක් ඔයාලට ගන්න පුළුවන්. දැන් මෙතනදී මේ බැලන්ස් එකක් තියෙනවනේ, මේ මුදල මම විත්ඩ්‍රෝ කරලා පෙන්වන්නම්. මෙතනදී මේ විත්ඩ්‍රෝ කියන එක මම ටච් කරගන්නවා. හරි, ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී අපිට TRX විදියට ගන්නත් පුළුවන්, එහෙමත් නැත්නම් USDT විදියට උනත් විත්ඩ්‍රෝ ගන්න පුළුවන්. මම මේක USDT විදියට තමයි විත්ඩ්‍රෝ ගන්නෙ. මං දැන් මෙතනදී මගේ මගේ USDT BP20 වලට ඇඩ්‍රස් එක ලබා දෙනවා මෙතනට. හරි, මේ විදියට මගේ වොලට් ඇඩ්‍රස් එක සහ මං පාස්වර්ඩ් එක ලබා දුන්නා. දැන් මං මෙතනදී කන්ෆර්ම් කියන එක එක සැරයක් මේ විදියට ටච් කරගන්නවා. හරි, ටච් කරගත්තට පස්සේ withdraw success කියලා බලමු මේ ඩොලර්ස් දෙකක withdrawal එක මගේ Binance account එකට එනවද කියලා. ඒත් එක්ක මේ කැලි තුන ටච් කරගත්තට පස්සේ මේ රෙෆරල් ප්‍රෝග්‍රෑම් කියන එක ටච් කරගත්තට පස්සේ ඔයාලට පල්ලෙහාට එන්න පුළුවන්. ආවට පස්සේ ඔයාලගේ රෙෆරල් ලින්ක් එක සහ ඉන්විටේෂන් කෝඩ් එක, ඔයාලගේ රෙෆරල් ලින්ක් එක සහ රෙෆරල් කෝඩ් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට රීචාර්ජ් රීබේට් එක 10%ක් ලෙවල් 1 වලින් ලැබෙනවා. ඊට පස්සේ 3%ක ප්‍රමාණයක් ලෙවල් 2 අයගෙන් ඔයාලට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔන්න Binance එකෙන් නොටිෆිකේෂන් එක ආව ඒ වෙලෙම. මේ තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් USDT deposit processing කියලා තියෙනවා. ඩොලර්ස් දෙකක මම දාගත්ත ඩිපොසිට් එක මෙන්න ප්‍රොසෙසිං කියලා Binance එකෙන් ඔන්න නොටිෆිකේෂන් එකත් ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි මේ වෙබ්සයිට් එකේ විදිය ප්‍රූෆ් එක. ඉතින් සම්පූර්ණයෙන්ම නොමිලේ USDT ටිකක් ගන්න පුළුවන් අපේ ගිව් එකට සහභාගී වෙන්න කරන්න තියෙන්නේ මේ වෙබ්සයිට් එකේ ඇකවුන්ට් එක ක්‍රියේට් කරලා ක්‍රියේට් කරගන්න භාවිතා කරපු email address එක Telegram හරහා මට ලබා දෙන එක විතරයි. මගේ Telegram username එක මම YouTube channel එකේ description එකේ දාලා තියෙනවා.